සුබ දවසක් කියලා පිළිගන්නවා ඔබ සියලු දෙනාටම. මාගේ නාලිකාව බොන්සායි ඇග්‍රි මගේ YouTube නාලිකාව. ඉතින් අදත් මං අරගෙන ආවා විශේෂිත කෘමිනාශක වර්ගයක්. ඇග්‍රෝ කෝන් ප්‍රොපනොෆොස් කියන කෘමිනාශක වර්ගය. ඇත්ත වශයෙන්ම මේ ඉතාමත් අන්තරාදායී කෘමිනාශක වර්ගයක්. මේ පාවිච්චි කරන්න පුළුවන් ඔබලාට වට්ටක්කා, වැටකොළු, කරවිල, පතෝල, පිපිඤ්ඤා වැනි ශාක වලට ඔබට එළවලු වර්ග භාවිතා කරන්න හැකියාව තියෙනවා. මේ මර්ධන පලිබෝධකයන් ඔබට සඳහන් කරනවා නම් ගුඩු මැස්සා කියන පලිබෝධ වර්ගයට තමයි මේ යොදන්නේ. ඉතින් ඉතාමත් අන්තරාදායී කෘමිනාශක වර්ගයක් ඇග්‍රෝක්‍රෝන් ප්‍රොපනොෆොස් කියන කෘමිනාශක වර්ගය. ඉතින් මෙයත් ඔබ පාවිච්චි කරලා බලන්න. ඇග්‍රෝ ටෙක්නිකා කියන ලිමිටඩ් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය තමයි මේ නිෂ්පාදනය කරන්නේ. මේක අධික ලෙස ඉතාමත් අන්තරාදායී. ඉතින් ඔබත් පාවිච්චි කරලා බලන්න ඇග්‍රෝක්‍රෝන් ප්‍රොපනොෆොස් කියන මේ කෘමිනාශක වර්ගය. මේ ගුඩු මැස්සා කියන පලිබෝධ වර්ගයට තමයි මර්ධනය වීමක් සිදු වෙන්නේ. ඉතාමත් හොඳ, ඉතාමත් ඵලදායී තාවයක් ලැබෙන කෘමිනාශක වර්ගයක් ඔබත් පාවිච්චි කරලා බලන්න. අර ඔබට මම කලින් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා, දෙක පටල ගන්න එපා, දෙක මාරු කරගන්න එපා. ඒක ඇග්ඩාර් ප්‍රොපනොෆොස් කියන වර්ගය, මේක ඇග්‍රෝක්‍රෝන් ප්‍රොපනොෆොස් කියන වර්ගය, වර්ග දෙකක්. ඉතින් මේක ඉතාමත් හොඳ බෙහෙත් වර්ගයක්, මමත් පාවිච්චි කරලා තියෙනවා. මාගේ ගෙදර මාගේ නිවසේහි පරිභෝජනය සඳහා සිටුවලා තියෙනවා වට්ටක්ක වැල් කීපයක්. ඉතින් ඒකටත් මම යොදලා බැලුවා, ඉතාමත් සාර්ථකයි. මේ කියන ගුඩු මැස්සා කියන සතාට වට්ටක්ක වල ඉතාම විදලා ඔබට වැඩි, ඔබ වෙළඳපොළෙන් වට්ටක්ක ගන්න ගියාම පොඩි සිදුරු තියෙනවා, කළු පාට සිදුරු තියෙනවා. ඉතින් ඒ ගුඩු මැස්සාගේ හානිය. එතකොට ඔබට පුළුවන් එකට මේ වට්ටක්ක, වැටකොළු, කරවිල, පතොල, පිපිඤ්ඤ වැනි පෙබෙදොළ ඔබට යෙදීමේ හැකියාව තියෙනවා. ඉතින් මාත් අර ඔබට කිව්වා පෙර සඳහන් කිව්වා වගේ මමත් මාගේ වට්ටක්ක වැල් වලට යොදලා තියෙනවා. ඉතාමත් සාර්ථක ප්‍රතිඵල ලැබුණා. මේ ඇග්‍රෝක්‍රෝන් ප්‍රොපනොෆොස් කියන කෘමිනාශක වර්ගය. ඉතින් ඔබත් පාවිච්චි කරලා බලන්න කියලා මං ඔබෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් එහෙනම් තවත් දවසක හමු වෙන්නම් මෙවැනි බෙහෙත් වර්ගයක් අරගෙන. එතෙක් ඔබට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.